සීතල දෙසැම්බර් මාසයේ ආරම්භය අද. ඉතින් ඔන්න ඔයාලට මම අද ශරීරයේ බර, ඒ වගේම කැතර තියෙන බඩ අඩු කරගන්න සරලව ඉක්මනින් හදාගන්න පුළුවන් පානයක් ගැනයි කියලා දෙන්න යන්නේ. ඔයාලගේ ගෙවත්තෙන් හොයාගන්න පුළුවන් දෙයක්. ඉතින් රැඳිලා ඉන්න මගේ YouTube channel එකට ඔයාලව මම ආදරෙන් පිළිගන්නවා. මගේ YouTube channel එක කුසලා simple life. අපි හැමෝම දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මේ තියෙන කරපිංචා. මගේ ගෙවත්තේ කරපිංචා ගොඩාරියක් තියෙනවා. ඔයාලත් නැත්තම් කොහොම හරි කරපිංචා පැලයක් හදා ගන්න ඕනේ. මොකද අපේ ශරීරයට ඉතාමත්ම වටිනා ඖෂධයක් තමයි මේ කරපිංචා කියන්නේ. ආහාර රස කරන්න ගන්නවා. ඒ වගේම කැඳවලට ගන්න පුළුවන්. ඉතින් අද මම හදන්නේ ගොඩක්ම ඔයාලගේ ශරීරයේ අනවශ්‍ය මේදේ දහනය කරලා දාන්න පුළුවන් විදිහේ පානයක්. ඉතින් ඔයාලට මේක සතියක් බිව්වම වෙනස තේරෙනවා. සතියක් නෙමේ බිව්ව ගමන්ම ඔයාලට වෙනස තේරෙනවා. ඔයාලගේ ශරීරයේ සැහැල්ලුවක් දැනෙනවා. ඒ වගේම තමයි කරපිංචා කියන්නේ ශරීරයේ විෂ නසනවා. සර්ප විෂට ගන්න ඉතාමත්ම හොඳ ඖෂධයක් තමයි කරපිංචා කියන්නේ. ඒ වගේම තමයි අපේ කෙස් වලට කේශ මූල වර්ධනයට ඉතාමත්ම වටිනා ඖෂධයක් තමයි මේ කරපිංචා කියන්නේ. ඉතින් ඔයාලා මේක සතියක් බීලා බලන්නකෝ. ඉතාමත්ම සැහැල්ලුවක් ඔයාලගේ ශරීරයට දැනේ. මේ කරපිංචා වල තියෙන විශේෂත්වය තමයි ශරීර ශක්තිය අඩු කරන්නේ නැතුව ශරීරයේ මේදේ විතරක් දහනය කරන එක. ඉතින් ඒ හින්දා ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් මම කරපිංචා ටිකක් මේ විදිහට කඩාගෙන ආවා. ඉතින් කඩාගෙන ඇවිල්ලා මේ විදිහට මම කිනිති වෙන් කර ගන්නවා. ඒක මම අපි කතා කරමු. ඉතින් ඊට අමතරව කරපිංචා වල තියෙන ගුණාත්මක භාවය මම කියන්නම්. තන්තු තියෙනවා ගොඩාරියක්. අපේ ශරීරයට තන්තු අවශ්‍යයි. යකඩ තියෙනවා මැග්නීසියම්, කොපර්, විටමින් ඒ කියන්නේ විටමින් A and E තියෙනවා. ඒක තමයි අපේ කොණ්ඩෙට සමට ඉතාමත්ම හිතකරයි කියන්නේ. ඇන්ටිօක්සිකාරක ඒ කියන්නේ ඇන්ටිඔක්සිඩන්ට් තියෙනවා. ඒ වගේම තමයි ඇමයිනෝ ඇසිඩ් තියෙනවා. ඇමයිනෝ අම්ලය, ග්ලයිකෝසයිඩ් කියන එක තියෙනවා. ඉතින් යකඩ ඌනතාවය කියන්නේ රක්තහීනතාවයේ පෙළෙන අයට මේ යකඩ ඉතාමත්ම අඩංගු කරපිංචාක් හැඳ හදලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි පෝලික් ඇසිඩ් තියෙනවා අපේ මව්වරුන්ට දරුවන් පිළිසිඳ ගැනීමට ඉතාමත්ම අවශ්‍ය වෙන දරුවන්ගේ ස්නායු පද්ධතියට ඉතාමත්ම අවශ්‍ය වෙන දෙයක් තමයි ෆෝලික් ඇසිඩ් කියන්නේ. ඒ වගේම තමයි කරපිංචා වල පවතින බීටා කැරොටින් හා ඇමයිනෝ ඇසිඩ් මගින් කේශ මූල ප්‍රාණමත් කර ශක්තිමත් කර කේශ කල්යාණය ඉතාමත්ම හොඳින් වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් කේස් ගැලවී යාම සුදු වීම අඩු කරන හොඳ දෙයක් තමයි කරපිංචා කියන්නේ. ඒ වගේම තමයි රූපලාවන්‍යයේදී කුරුලෑවලදී ආලේපනයක් විදිහට කරපිංචා අමු කහ අඹරලා ඒ කුරුලෑ මත ආලේපනය කරනවා. එතකොට කුරුලෑ අඩු වෙලා යනවා. ඒ වගේම තමයි ගොඩක් අය දන්නවා ඇති රුධිරගත කොලෙස්ටරෝල් රෝගයෙන් පෙළෙන අයට, ඉතින් අක්මාවේ තෙල් පවතින අයට කරපිංචා පරිභෝජනය ඉතාමත්ම වැදගත්. ඒ වගේම කැඳ හදලා ව්‍යංජන වලට එකතු කරන්නත් පුළුවන්. ව්‍යංජන වලට එකතු කරනකොට නම් අපි කරපිංචා කොලේ අයින් කරනවා. එහෙම කරන්න හොඳ නැහැ. කරපිංචා කොලෙත් හපලා කන්න ඕනේ. ඒ වගේම තමයි කරපිංචා දළු සම්බෝල හදලා කනවා. මම ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඒවා අවශ්‍ය නම් මම කරන්නම් වීඩියෝ. ඉතින් මේ කරපිංචා කියන්නේ රුධිරගත කොලෙස්ටරෝල් වලට වගේම අක්මාවේ තෙල් වලට ඉතාමත්ම හොඳයි. ඒ වගේම තමයි ශරීරයේ බර අඩු කරගන්න තියෙන ඉතාමත්ම හොඳ ඖෂධයක්. ඉතින් මම මේ විදිහට කිනිති කඩාගෙන මේක සෝදගෙන ආවා. දැන් අපි බලමු මේක හදාගන්න නියම පිළිවෙල. ඉතින් ඉතාමත්ම ලේසි. ඒ වුණාට මේකට දාන වතුර ප්‍රමාණයත් එක්ක සමහරු කියනවා මේක බ්ලෙන්ඩර් කරගන්න අමාරුයි කියලා. ඉතින් මම මේ විදිහ අද හරියටම කියලා දෙනවා. ඉතින් මම මේ වීදුරුවෙන් එකක් තමයි අද මේ පානේ හදාගන්න යන්නේ. ඉතින් සුද්ධ කරලා සෝදලා අරන් ආපු කරපිංචා වලින් මම නැටි අයින් කරලා මේ විදිහට කඩලා වීදුරුවට දාගත්තා. වීදුරුවෙන් එකක් හදාගන්න ඕන නම් වීදුරුවෙන් එකක් කොළ දාගන්න මේ විදිහට. ඔයාලා ගන්න ඔයාලගේ කෝප් එකෙන් එකක් ගන්න. ඒ වගේම නැටි ටික මේ තියෙන්නේ. නැටි ටිකත් කපලා මම මේක විසි කරේ නැහැ. ඒකත් එකතු කරලා නැටි වලත් අපිට ගන්න හොඳ හරිය තියෙනවා ගොඩක්. ඒ හින්දා ඊට පස්සේ මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම බ්ලෙන්ඩරේට දාගන්නවා. ඔයාලට මේක පුළුවන් ගල්වන් ගෙඩියක දාලා කොටලා ගන්න. එහෙම නැත්නම් මිරිස් ගලක දාලා අඹරලා වුණත් ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි ක්‍රමය තමයි බ්ලෙන්ඩරේ මේ විදිහට දාලා බ්ලෙන්ඩරේ බ්ලෙන්ඩ් කරගන්න එක. ඉතින් මේකට දාන වතුර ප්‍රමාණය ඒ විදිහටම ඒ ප්‍රමාණයටම ගන්න ඕනේ. ඒ කියන්නේ වීදුරුවෙන් එකක් වතුර දාගන්න. එතකොට අපිට බොන්න පුළුවන් ප්‍රමාණයට, ඉතින් ගොඩාක් උකුණාමත් බොන්න අමාරුයි. බොන්න පුළුවන් ප්‍රමාණයට හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට බ්ලෙන්ඩ් කරගෙන ආවා. මේ තියෙන්නේ මේ කරපිංචා යුෂ ටික. දැන් මේක එක සැරයක් බ්ලෙන්ඩ් කරගත්තාම ඇති. හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ හොඳට මේක මිරිකලා පෙරා ගන්න. මේ තියෙන්නේ මම පෙරාගත්ත කරපිංචා ටික. ඊට පස්සේ මම වීදුරුවකට මේ විදිහට මේක දාගන්නවා.
ඇත්තටම මේක ඉතාමත්ම සුළු දෙයක්. ඔයාලට ඉතින් මේක වීඩියෝ එකක් කරන්න තරම් දෙයක්වත් නෙමෙයි පුංචි දෙයක් කියලා. නමුත් අපිට කොච්චර කරපිංච සුලභ වුණත් ඉතින් අපිට පොලකට ගියත් කරපිංච ලොකු මිටියක් ගන්න පුළුවන් රුපියල් 25කට 30කට වගේ. ඉතින් ඒ වුණත් අපි ගෙදර ගෙනල්ලා මේක මේ විදිහට හදාගන්නේ නැහැ. ඒ කියන්නේ නියම පිළිවෙල. ඒ කියන්නේ මේක බොන්න ඕන වෙලාව එහෙම දාන්නේ නැහැ. ඉතින් මට මේක දැනුවත් කරන්න ඕන වුණා. අපිට තියෙන සුලභ දෙයකින් අපේ තියෙන ශරීරයේ ගොඩක් ලෙඩ රෝග දුරු කරගන්න පුළුවන් වෙන නිසා. ඉතින් මම මේකට දෙහි බෑවක යුෂ එකතු කරගන්නවා. දෙහි කියන්නේත් අපේ බර අඩු කරගන්න තියෙන ඉතාමත්ම හොඳ දෙයක්. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයාලට ગેස්ට්‍රයිටිස් තියෙනවා නම් දෙහි දාගන්න එපා. මොකද හිස්බඩ දෙහි දාලා බිව්වහම ඒක වැඩි වෙයි. එහෙම නැත්නම් අනිවාර්යෙන් දෙහි බෑවක් දාගන්න මේකට. මොකද එතකොට මේකේ තියෙන එම ගුණේ දෙගුණ තෙගුණ වෙනවා. ඒ වගේම තමයි දෙහි වලින් තව දෙයක් සිද්ධ වෙනවා. දෙහි කියන්නේ විටමින් C. ඉතින් මේ කරපිංචවල ගොඩාක් යකඩ තියෙනවා කියලා මම කිව්වා. ඉතින් මේ යකඩ අපේ ශරීරයට අවශෝෂණය වීමට ඉතාමත්ම මහ උපකාරී වෙනවා මේ දෙහි උෂ. ඉතින් අපි රත් කරන්නේ නැහැ මේක අමුවෙන්මයි ගත්තේ. ඒ හින්දා දෙහි ටිකක් දාගන්න එක ගොඩාක් හොඳයි. ඉතින් මේ විදිහට කලවම් කරන්න ඔයාලට ඕන නම් මේකට ලුණු චූට්ටක් දාගන්න. ඒ වගේම ගම්මිරිස් කුඩු තියෙනවා නම් ගම්මිරිස් කුඩු චූට්ටක් දාගන්න. එතකොට ඉතාමත්ම රසට බොන්න පුළුවන් මේක ටේස්ට් එකට. ඉතින් මම නම් මේක දෙහි විතරයි දැම්මේ. ඔයාලට ඒ විදිහට හදාගන්න පුළුවන්. වැදගත්ම දේ තමයි මේක දිනපතා ශරීරයේ බඩ අඩු කරගන්න ඕන නම් බොන එක හදාගෙන. ඉතින් හිස් බඩ බොන තිරෝ නම් ගොඩක් හොඳයි. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා බලලා මට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලගේ නිරෝධී දිවියට අවශ්‍ය වෙන ආහාර පාන මම අරගෙන එනවා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම ගිහින් එන්නම ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක්.